අද වීඩියෝ එකෙන් කතා කරමු how කියන වචනය පාවිච්චි කරලා ඔයා කොහොමද ප්‍රශ්න අහන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එකේදී මම ප්‍රශ්න 40ක් සාකච්ඡා කරනවා how කියන වචනය පාවිච්චි කරලා කොහොමද ඔයාට අහන්න පුළුවන් කියන එක සම්බන්ධයෙන්. ඉතින් වීඩියෝ එකත් එක්ක ඉවර වෙනකම්ම එකතු වෙන්න. Number 1, how can you make money online? ඔන්ලයින් සල්ලි හොයන එක සම්බන්ධයෙන් ගොඩක් මේ දවස්වල මිනිස්සු කතා වෙනවා. ඉතින් අපි කොහොමද අහන්නේ? ඔයා කොහොමද ඔන්ලයින් සල්ලි හොයන්නේ? How can you make money online? Number 2, how can you make money from home? සමහරු ඔන්ලයින් සල්ලි ගෙදර ඉඳන් තමයි හොයන්නේ. ඉතින් ඔයාට අහන්න වෙනවා ඔයා කොහොමද ගෙදර ඉඳන් සල්ලි හොයන්නේ? ඉංග්‍රීසි වලින් අහන්නේ how can you make money from home? ඔයා කොහොමද ගෙදර ඉඳන් සල්ලි හොයන්නේ? Number 3, how many people do you know who can speak English? How many people do you know? ඔයා මිනිස්සු කොච්චරක් දන්නවද? Who can speak English? ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් මිනිස්සු ඔයා කී දෙනෙක්ව අඳුරනවද? Number 4, how long have you been learning English? ඔයා කොච්චර කාලෙක ඉඳන්ද කියලා ඉංග්‍රීසි වලින් අහන්න how long have you been කියලා අහන්න පුළුවන්. Learning English, ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නේ කොච්චර කාලෙක ඉඳන්ද? Number 5, how many people do you know who can speak Chinese? ඔයගොල්ලෝ දැන් දන්නවා how many people do you know කියන එකෙන් අදහස් වෙන්නේ ඔයා මිනිසුන්ව කොච්චර දන්නවද? ඉතින් මොනවා කරන මිනිසුන්වද ඔයා දැනගන්න ඕනේ. Who can speak Chinese? චීන භාෂාව කතා කරන මිනිස්සු ඔයා කී දෙනෙක් අඳුරනවද? නැත්නම් කී දෙනෙක්ව දන්නවද? Number 6, how many beers can do you drink in one night? ඔයාට එක රැයකට beer can කොච්චර බොන්න පුළුවන්ද? මෙතන CAN කියන්නේ beers can කියන එක. beer බෝතල් වෙනුවට beer can tin කියන එක තමයි අතරම මෙතන අදහස් වෙන්නේ. Number 7, how many days can you go without eating? ඔයාට කෑම කන්නේ නැතුව දවස් කීයක් ගත කරන්න පුළුවන්ද කියන එක තමයි මෙතන go පාවිච්චි කරලා කියන්නේ. How fast can you run? ඔයාට කොච්චර හයියෙන් දුවන්න පුළුවන්ද? How fast can you run? Number 9, how much debt do you have? debt කියන්නේ ණය මුදල් ප්‍රමාණයකට ඔයා කාගෙන් ණය අරන් තියනවනේ. ඉතින් debt කියලා තමයි කියන්නේ. how much කොච්චරක් ඔයා ගාව ණය තියනවද? Number 10, how long does it take to get to work by bus from your house? How long does it take කියලා කියන්නේ කොච්චර කාලයක් ගත වෙනවද කියන එක. To get to work, වැඩට යන්නට. by bus from your house, ඔයාගේ ගෙදර ඉඳලා බස් එකේ. මේක කෙලින්ම අහුවොත් ඔයාගේ ගෙදර ඉඳලා බස් එකේ වැඩට යන්න කොච්චර කාලයක් ගත වෙනවද? Number 11, how many cups of coffee do you drink a day? ඔයා දවසකට කෝපි කෝප කීයක් බොනවද? Number 12, how many hours of sleep do you get every night? ඔයා හැමදාම රැට පැය කීයක් නිදා ගන්නවද? Number 13, how much money can you save each month? හැම මාසෙකම ඔයාට කොච්චර මුදලක් ඉතුරු කරන්න පුළුවන්ද? Number 14, how much money do you have in your wallet? ඔයාගේ පර්ස් එකේ සල්ලි කොච්චර තියෙනවද? Number 15, how tall are you? ඔයා කොච්චර උසද? Number 16, how beautiful is your crush? ඔයා කැමතිම කෙනා කොච්චර ලස්සනද? Number 17, how many pair of jeans do you have? ඔයාට කලිසම් කීයක් තියෙනවද? Number 18, how difficult is to learn English? ඉංග්‍රීසි ඉගෙන ගන්න එක කොච්චර අමාරුද? Number 19, how far is the beach from here? මෙතන ඉඳලා බීච් එකට නැත්නම් මුහුදු වෙරළට කොච්චර දුරක් යන්න තියෙනවද? Number 20, how far can he walk? ඔහුට කොච්චර දුර ඇවිදගෙන යන්න පුළුවන්ද?
Number 21. How far can she run? ඇයට කොච්චර දුර දුවන්න පුළුවන්ද? Number 22. How far can we travel into this forest? අපිට මේ කැලේට යන්න කොච්චර දුරක් තව ගෙවන්න ඕනේද? Number 23. How long did you live up there? ඔයා එහෙ කොච්චර කල් ජීවත් වෙලා හිටියද? Number 24. How long is the film? ඔයා යාළුවෙක්ගෙන් අහන්න ෆිල්ම් එක ගොඩක් දිග එකක්ද ෆිල්ම් එක කොච්චර දිගද කියලා? How long is the film කියලා කියන්නේ. Number 25. How much money do you have? ඔයා ගාව සල්ලි කොච්චර තියෙනවද? Number 26. How much trouble did it cause? ඒක කොච්චර කරදර ඇති කළාද? Number 27. How much tea would you like? ඔයා කොච්චර තේ බොන්න කැමතිද? Number 28. How much time do you have? ඔයාට කොච්චර වෙලාව තියෙනවද? Number 29. How much fun did you have? ඔයා කොච්චර විනෝද වුණාද? Number 30. How many websites do you have? ඔයා ගාව කොච්චර websites තියෙනවද? Number 31. How many Facebook friends do you have? ඔයාලා දන්නවා Facebook එකේ අපිට යාළුවෝ ඕන තරම් ඉන්න පුළුවන්. ඉතින් යාළුවෝ කොච්චරක් තියාගන්න පුළුවන්ද නැත්නම් ඔයාගේ යාළුවෝ කොච්චර ඉන්නවද කියලා අහන්නේ how many Facebook friends do you have කියලා. Number 32. How many cats do you have? ඔයා ගාව කොච්චර පූසෝ ඉන්නවද? Number 33. How many tickets did you buy? ඔයා ටිකට් කොච්චර මිලදී ගත්තද? How well do you know Mahesh? ඔයා මහේෂ්ව කොච්චර හොඳින් දන්නවද? හිතන්න යාළුවෙක් ගැන හොඳින්ම විස්තර දැනගන්න ඕන නම් එයා ගැන ගොඩක් හොඳින් දන්න කෙනෙක්ගෙන් තමයි අහන්න ඕනේ. ඉතින් ඔයාට අහන්න පුළුවන් How well do you know Mahesh කියලා. ඔයා මහේෂ් ගැන කොච්චර හොඳින් දන්නවද? Number 35. How quickly can you finish your homework? කොච්චර ඉක්මනින් ඔයාට ගෙදර වැඩ ඉවර කරන්න පුළුවන්ද? Number 36. How fast are you? ඔයා කොච්චර වේගවත්ද? Number 37. How spicy is the food? මේ කෑම කොච්චර සැරද? Number 38. How old are you? ඔයාගේ වයස කීයද? Number 39. How are you? ඔයාට කොහොමද? Number 40. අවසාන වාක්‍ය. How much does the headphone cost? මේ headphone එකේ මිල කීයද නැත්නම් ගාණ කීයද? වීඩියෝ එකත් එක්ක අවසන් වෙනකන් එකතු වුණාට ඔයාට ගොඩාක් ස්තුතියි. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාගෙන යන්න. ඔයාගේ අදහස පහලින් කමෙන්ට් කරගෙන යන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තාමත් channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell icon එකත් click කරලා ඔයා channel එකත් එක්ක එකතු වෙන්න. එහෙම කළොත් මම අප්ලෝඩ් කරන වීඩියෝස් ඔයාලට හැමදාම බලා ගන්න හැකියාව ලැබෙනවා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකකින් ඔයාලව හම්බෙන බලාපොරොත්තුෙන් අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.